රයිට්, ආනමඩේ කිඹුලා ඉන්නවා. ඊට පස්සේ තව කවුද ඉන්නේ? ආනමඩේ කිඹුලා අපි එකතු කරගන්නවා ඊගාව ගානට. නේ? Zoom YouTube එකේ ඉන්න. ඊට පස්සේ ඉබ්බා කියලා එක්කෙනෙක් හිටියා කිව්වා. එයාව අපි එකතු කරගන්නවා. ක්‍රියාකාරී සමාජිකයෙක් තමයි ආනමඩේ කිඹුලා. ඉතින් ඒක නිසා ආනමඩේ කිඹුලා එකතු කරගෙන අපි වැඩේට යමු. රයිට්. දත් කුඩු බණ්ඩා ඉන්නවා. හරි, දත් කුඩු බණ්ඩා ඉන්නවා. තව කවුද අපිට එකතු කරගන්න ඉන්නේ? ඊගාව ගන්න. තව කවුද ඉන්නේ? එහා ගෙදර පුතා ඉන්නවා. පොට්ට කුසුම් ඉන්නවා. ශ්‍රී වික්‍රම රාජසිංහ ඉන්නවා. හරි, ගොඩක් අය ඉන්නවා අපිට එකතු කරගන්න. චූටි පුතා ඉන්නවා. හරි, ඔව් UWFM එක මගින් අපි එකතු කරගන්නවා සාදරයෙන්. ඊගාව ගාන සඳහා ඔය කියන කට්ටිය. හරි, තව කවුරුත් නෑනේ. ග්‍රාම සේවක ඉන්නවා. හරි. ඉනෝ කක්ක ඉන්නවා. හරි. අල්ලපු ගෙදර ඇන්ටි ඉන්නවා. හරි. මංචිටිගිරි මාරි ඉන්නවා. හරි. අමරපාල හරි. උපුල්ගේ ගෝලයෝ ඉන්නවා. හරි. පැංචා ඉන්නවා. හරි. ඇතිනේ..